අද මේ වීඩියෝ එකෙන් බලන්න හදන්නේ කොහොමද ඔයා ගාව තියෙන ඕනම කම්පියුටර් එකකට Windows 11 install කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි ඕනම කම්පියුටර් එකකට Windows 11 install කරන්න කියලා. හරිතින් අපි ඉස්සෙල්ලාම කතා කරන්න හදන්නේ Windows 11 install කරන්න යද්දි ගොඩක් කට්ටියට ආව ප්‍රශ්නයක් ගැන. ඉතින් ගොඩක් කට්ටිය Windows 11 install කරන්න කලින් Windows 11 වල තියෙන system requirements මොනවද කියලා බලනවා. ඉතින් සමහර කෙනෙක්ගේ computer එක මේ හැම system requirement එකක්ම සම්පූර්ණ කරලා තිබ්බත් Windows ළම පොඩි software එකක් ලබා දීලා තිබ්බා මේ ඔයාගේ ගාව තියෙන කම්පියුටර් එක Windows 11 වලට compatible ද කියලා බලන්න පුළුවන් software එකක්. ඔයාලගේ install කරලා බැලුවට පස්සේ ගොඩක් කට්ටියගේ PCs වලට මේ Windows 11 install කරන්න බෑ කියලා මේ application එකෙන් message එකක් ආවා. ඉතින් ගොඩක් කට්ටියට මේ error message එකෙන් හේතුව තමයි එයාලගේ කම්පියුටර් එකේ තියෙන TPM සහ secure boot කියන මේ features දෙක enable කරලා තිබෙන්නේ නැති එක. ඉතින් ගොඩක් කට්ටියගේ system requirements Microsoft company එකෙන්ම recommend කරලා තියෙන තත්ත්වෙ තිබ්බට error message එකෙන් හේතුව තමයි මේ features දෙක enable කරලා නැති එක. ඉතින් මේ TPM feature සහ secure boot enable කරන එක හරිම ලේසි. ඉතින් සමහරක් PCs වලට සහ සමහරක් laptops වලට මේ TPM compatibility එක නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙම වෙලාවක ඔයාලට install කරන්න මේක ටිකක් අමාරු වෙනවා. ඉතින් එහෙම computer එකකට install කරන්න කොහොමද කියලා මම ඉස්සරහට කතා කරන්නම්. ඉතින් TPM compatibility එක ඔයාගේ 2015 විතර පස්සේ ආපු laptop එකක් වගේ නම් මේ feature එක ඔයාලට enable වෙලාම තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට BIOS වලට ගිහලා මේක enable කරන්න පුළුවන්. ඉතින් ගොඩක් 2015 පස්සේ ආපු laptop computers වල මේ TPM chip එක අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන BIOS වලට ගිහලා මේක enable කරගන්න එක. ඉතින් secure boot කියන එකත් ඒ විදිහමයි. ඔයාලට තියෙන BIOS වලට ගිහලා enable කරගන්න. ඉතින් මම අද වීඩියෝ එකෙන් enable කරන්න කොහොමද කියලා කතා කරන්නේ නැහැ. මොකද වීඩියෝ ගොඩක් දික් වෙන නිසා. ඉතින් කොහොමද මේ features දෙකම enable කරගන්නේ කියලා මම පල්ලා description එකේ links දෙකක් දාන්නම්. ඉතින් එතන තියෙන වීඩියෝ එක follow කරලා ඔයාලට පුළුවන් මේ features දෙක enable කරන්න. ඉතින් ඊට පස්සේ නැවතත් ඔයාලට පුළුවන් Microsoft මේ Windows 11 compatibility check කරන software එක install කරලා බලන්න. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාගේ computer එකේ අනිවාර්යයෙන් මේක pass වෙයි. හරි ඉතින් අපි ඊළඟට කතා කරන්නේ කොහොමද Windows 11 Microsoft company එකෙන් recommend කරලා තියෙන system requirements අඩු computers වලට install කරන්න කියලා. හැබැයි මේ විදිහට අඩු system requirement තියෙන computer එකකට Windows 11 install කරොත් ගොඩක්ම slow වෙන්න බලනවා. ඉතින් ගොඩක් lag වෙන ප්‍රශ්න එන්න ඉඩ තියෙනවා. ඉතින් Microsoft company එකෙන් මෙන්න මේ විදිහේ system requirements ප්‍රමාණයක් recommend කරලා තියෙනවා Windows 11 install කරන්න. ඉතින් මේ system requirements වෙන්නේ මෙතනදී මෙයාලා processor එක විදිහට recommend කරලා තියෙන්නේ gigahertz එකකට වඩා වැඩි cores දෙකක් හෝ core දෙකකට වඩා වැඩි 64 bit compatibility එක තියෙන processor එකක්. ඉතින් දැනට තියෙන ගොඩක් processors වලට මේ core අනිවාර්යෙන් දෙකකට වඩා තියෙන processors තමයි දැන් ගොඩක්ම තියෙන්නේ. ඊට අමතරව gigahertz එකකට වඩා වැඩි සහ 64 bit support කරන processors තමයි දැන් ගොඩක් අය ගාව තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒක ගොඩක් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් RAM එක මෙයාලා 4GB recommend කරලා තියෙනවා. හැබැයි මෙතනදී එක ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා Windows 10 වල system requirements වල තිබ්බ විදිහට Windows 10 2GB RAM එක උනත් run කරන්න පුළුවන් කියලා Microsoft company එකකින් කියලා තිබ්බා 2015 Windows 10 release වෙනවත් එක්කම. ඉතින් ඔයා Windows 10 වල හැම update එකක්ම වගේ install කරලා බැලුවා නම් ඔයාලට අනිවාර්යෙන් තේරෙනවා 4GB RAM එකකවත් Windows 10 වලදී ආපු අලුත් updates run කරන්න බෑ කියලා. ඉතින් 2015 ආව Windows 10 එක 2GB RAM එක run කරන්න පුළුවන් වුණාට 2021 වෙද්දී මේක update වෙලා ආපු latestම version එක වෙන Windows 21H1 කියන version එක කොහෙත්ම 4GB RAM එකකවත් lag වෙන්නේ නැතුව run කරන්න ගොඩක්ම අමාරුයි. ඉතින් සමහරවිට Windows 11 වලටත් මේ ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳයි 4GB වලට වඩා RAM එකක මේක පාවිච්චි කරනවා නම් 4GB වලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මෙතනදී lag වෙන එකේ පොඩි ප්‍රශ්නයක් එන්න ඉඩ තියෙනවා. ඉතින් storage ගැන කතා කරද්දී මෙයාලා storage වලට 64GB වලට වඩා තියෙන hard space එකක් මෙයාලා recommend කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව UEFI secure boot capable එකක් ඔයාගේ motherboard එකට තියෙන්න ඕනේ Windows 11 install කරන්න. ඉතින් ඊළඟට අපිට තියෙන මම කලින් කියපු
TPM ගැන. ඉතින් TPM version එක 2.0 වලට වඩා තියෙන්න ඕනේ ඔයා Windows 11 install කරනවා නම්. ඉතින් graphic card එකේ අනිවාර්යයෙන්ම DirectX 12 compatible වෙන්න ඕනේ. ඔයා පාවිච්චි කරන graphic card එකේ හෝ onboard graphic වල DirectX 12 compatibility එක තියෙන්න ඕනේ. ඉතින් display resolution විදිහට මෙයා 720p resolution recommend කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ තියෙන හැම සිස්ටම් රික්වයර්මන්ට් එකක්ම ඔයාගේ PC එකේ නැතත් ඔයාට මේක ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හැබැයි ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාට මේකේ පොඩි ලැග් වෙන ප්‍රශ්න මේ හැම එකම එන්න ඉඩ තියෙනවා. මම කලින් කිව්වා වගේම ගොඩක් ස්ලෝ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඉන්ස්ටෝල් කරනවා නම් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනිටම Windows 11 වල ISO ෆයිල් එක ගන්න. ඉතින් මම මේ වීඩියෝ එක කරන වෙලාව වෙනකොටත් Windows 11 වල developer preview එකක් officially නිකුත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක හරිම ලේසියෙන් ගන්න පුළුවන්. Windows Insider program වලට වගේ Microsoft account එකෙන් register වුණාට පස්සේ ඔයාලට මෙයාලගේ official site එකෙන් මේ Windows ISO file එක download කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයා දැනටමත් Windows 10 user කෙනෙක් නම් ඔයාට පුළුවන් Windows 11 Insider program ඇතුළට ගිහිල්ලා ඔයාට පුළුවන් Windows 11 update එක ගන්න. ඉතින් මෙතනදී Windows 11 Insider program update එක බලද්දි මෙයාලා check කරන්නේ නැහැ ඔයාගේ system requirements. ඒ නිසා ඔයාලට update එක ගන්න පුළුවන් අවස්ථාව Microsoft company එකෙන් දීලා තියෙනවා. ඉතින් මෙතනදී මම කලින් කිව්වා වගේම slow down වෙන එකේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම එන්න පුළුවන්. මොකද දැනට තියෙන Windows 11 version එකට සාමාන්‍යයෙන් RAM එක සාමාන්‍ය 4GB RAM වලට ආසන්න ප්‍රමාණයක් usage එකක් තියෙන නිසා. ඉතින් ඔන්න අද වීඩියෝෙන් කතා කරේ කොහොමද Windows 11 install කරගන්නේ Windows 11 compatibility එක නැති PC එකකට උනත් කොහොමද install කරන්නේ සහ Windows 11 check කරන software එකකින් අපිට දෙන message එක අපි කොහොමද හරියට විසඳගෙන Windows 11 install කරන්න කොහොමද කියලා තමයි අද වීඩියෝෙන් කතා කරේ. ඉතින් Windows 11 ගැන සහ අලුත්ම වීඩියෝ එකකින් අපි ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු.